දරුවනේ අද මම ඔයාලට කියා දෙන්න යන්නේ 11 වසරේ ඉලෙක්ට්‍රෝනික විද්‍යාව පාඩමේ විභාගයට අහන කරුණු මොනවද? ඊට පස්සේ කොයි තැන් වලින්ද ප්‍රශ්න අහන්නේ? මොන විදිහටද ප්‍රශ්න අහන්නේ කියලා මේ පාඩම මම සාරාංශයක් විදිහට ඔයාලට කියා දෙන්නයි යන්නේ. මේ පාඩම අමාරුයි කියලා කිව්වට පුතේ අමාරු නැහැ. මම පියවරෙන් පියවර ඔයාලට කියා දෙන්නම්. එතකොට ඔය අමාරු ප්‍රශ්න ඔක්කොම ඔයාලට හොඳට තේරෙන්න පටන් ගන්නවා. හරි? පොඩ්ඩක්වත් මේ පාඩම අමාරු නැහැ. පියවරෙන් පියවර අහගෙන ඉන්න. මේ පාඩම ඉගෙන ගන්න කලින් අපි දැනගන්න ඕනේ මුලින්ම මොනවටද සන්නායක කියන්නේ? මොනවටද විද්‍යුත් සන්නායක කියන්නේ? මොනවටද විද්‍යුත් පරිවාරක කියන්නේ? ඉතින් ඔයාලා ඒක කොහොමද දන්නවා? මූලික දේවල් ටික දන්නවනේ. මම උන්නට මුලින්ම යන්නම්. විද්‍යුත් සන්නායක කියලා කියන්නේ විදුලිය ගමන් කිරීමට හැකියාව තියෙන දේවල් වලට තමයි විද්‍යුත් සන්නායක කියන්නේ. විද්‍යුත් පරිවාරක කියන්නේ විදුලිය ගමන් කිරීමට හැකියාවක් නොමැති දේවල් වලට. ඔයාලගේ ටෙක්ස්ට් බුක් එකේ තියෙන මේවට උදාහරණයක් දාලා ගොඩක් වෙලාවට පුතේ ලෝහ වර්ග තමයි විදුලිය සන්නායනය කරන්න දායක වෙන්නේ. ඔයාලගේ ටෙක්ස්ට් බුක් එකේ තිබුණ උදාහරණ ටික තඹ, ඇලුමිනියම්, යකඩ, ඊයම් වගේ දේවල්. මම ටෙක්ස්ට් බුක් එක සම්බන්ධ කරගන්නේ මොකද ඔයාලගේ එක්සෑම් වලට පුතේ ටෙක්ස්ට් බුක් එකේ උදාහරණ තමයි ගොඩක් වෙලාවට අහන්නේ. එතකොට තඹ, ඇලුමිනියම්, යකඩ, ඊයම් වගේ දේවල් හොඳ ලෝහ. ඊට අමතරව මිශ්‍ර ලෝහ වලිනුත් හොඳට විදුලිය සන්නායනය කරනවා. ඒකට උදාහරණ දීලා තිබුණා පිත්තල වගේ ලෝහ විද්‍යුත් සන්නායක වෙනවා. පිත්තල, නික්‍රෝම්, මැංගනීන් වගේ ඒවා විදුලි සන්නායක වෙනවා. හැබැයි නික්‍රෝම්, මැංගනීන් වගේ ප්‍රතිරෝධයකුත් තියෙනවා. අනිත් ඒවා විද්‍යුත් පරිවාරකනේ. ඇයි මේ සමහර දේවල් වලින් විදුලිය සන්නායනය වෙන්නේ? ඇයි මේ සමහර දේවල් වලින් විදුලිය සන්නායනය නොවෙන්නේ කියලා අපි දැනගන්න ඕනේ. විදුලිය ගමන් කරන්න පුතේ මේ ලෝහවල දායක වෙනවා ඉලෙක්ට්‍රෝන. නිකම්ම ඉලෙක්ට්‍රෝන නෙවෙයි. ඒ ඉලෙක්ට්‍රෝන වලට පුළුවන් නිදහසේ ගලාගෙන යන්න. නිදහසේ ගමන් කර හැකි ඉලෙක්ට්‍රෝන තියෙනවා මේ ලෝහවල. ඒ නිසා අපිව විද්‍යුත් සන්නායක කියන්නේ. එතකොට විද්‍යුත් පරිවාරකවලත් ඉලෙක්ට්‍රෝන තියෙනවා. හැබැයි ඒවට නිදහසේ ගමන් කරන්න බෑ. ඒවා බන්ධන වලට බැඳිලා තමයි තියෙන්නේ. එහෙනම් ප්‍රධාන වෙනස තේරුණානේ. විදුලි සන්නායකවල නිදහසේ ගමන් කළ හැකි ඉලෙක්ට්‍රෝන තියෙනවා. විද්‍යුත් පරිවාරකවල නිදහසේ ගමන් කළ හැකි ඉලෙක්ට්‍රෝන නැත. ඔයිට අමතරව තව තියෙනවා જાතියක් දරුවනේ අර්ධ සන්නායක කියලා. සන්නායකත් නෙමෙයි පරිවාරකත් නෙමෙයි අර්ධ සන්නායක. අර්ධ සන්නායක කියන්නේ විදුලිය මද වශයෙන් ගමන් කරන ඒවට තමයි අර්ධ සන්නායක කියලා කියන්නේ. ආවර්තිතාව වගුවේ 4 වෙනි කාණ්ඩයේ තියෙනවා අර්ධ සන්නායක. ඔයාට ආවර්තිතාව වගුවේ 4 වෙනි කාණ්ඩය මතකද? ආවර්තිතා වගුවේ 4 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය තියෙනවා කාබන්, සිලිකන් සහ ජර්මේනියම් කියන මූලද්‍රව්‍ය. මේ පාඩමේ අපිට හුඟක් වැදගත් මෙන්න මේ දෙන්න සිලිකන් සහ ජර්මේනියම් අර්ධ සන්නායක විදිහට. මොකද අර්ධ සන්නායක වැදගත්කම? මෙයා විදුලිය සන්නායනය කරනවා මද වශයෙන්. හැබැයි සෙල්සියස් -273ට වඩා වැඩි උෂ්ණත්වයේ. කෙල්වින් බිඳුවට වඩා වැඩි උෂ්ණත්වය. එහෙම නැත්නම් අපි දන්නවා කෙල්වින් බිඳුවයි කියන්නේ සෙල්සියස් -273යි. සෙල්සියස් -273ට වඩා වැඩි උෂ්ණත්වයකදී මෙන්න මෙයාගේ විදුලි සන්නායන හැකියාව ටික ටික වැඩි වෙන්න පටන් ගන්නවා. මොකක්ද ඒකට හේතුව? මේ අර්ධ සන්නායකවල පුතේ මේ අර්ධ සන්නායකවල දරුවනේ උෂ්ණත්වය වැඩි වෙනකොට මේ වගේ හැදිලා තියෙන බන්ධන ගැලවෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ බන්ධනවල බැඳිලා තියෙන ඉලෙක්ට්‍රෝන නිදහස් වෙන්න පටන් ගන්නවා මේ අර්ධ සන්නායකවල. ඊට වඩා වැඩි උෂ්ණත්වයේදීද කෙල්වින් බිඳුවට වඩා වැඩි උෂ්ණත්වයේදී ඉලෙක්ට්‍රෝන නිදහස් වෙනවා. ඉලෙක්ට්‍රෝන ගැලවෙන තැන්වල කුහර ඇති වෙන්න පටන් ගන්නවා. පැහැදිලිද? බන්ධන වලට බැඳිලා තියෙන ඉලෙක්ට්‍රෝන ගැලවෙනවා කෙල්වින් බිඳුවට වඩා වැඩි උෂ්ණත්වයේදී. එතකොට නිදහස් ඉලෙක්ට්‍රෝන ඇති වෙනවා. ඒ ගැලවුණු තැන් කුහර බවට පත් වෙනවා. සිලිකන් සහ ජර්මේනියම් වල ගොඩක් වෙලාවට ඕක වෙනවා කෙල්වින් බිඳුවට වඩා වැඩි උෂ්ණත්වයේ. ඒ නිසා උෂ්ණත්වය වැඩි වෙනකොට අර්ධ සන්නායකවල සන්නායන හැකියාව විදුලිය ගමන් කිරීමේ හැකියාව වැඩි වෙනවා. හැබැයි විද්‍යුත් සන්නායක ලෝහවල මොකද වෙන්නේ? දැන් අර්ධ සන්නායකවල තමයි උෂ්ණත්වය වැඩි වෙනකොට විද්‍යුත් සන්නායන හැකියාව වැඩි වෙන්නේ. සන්නායක ලෝහවල අපි කලින් කතා කරපු තඹ, ඇලුමිනියම් වගේ මොකද වෙන්නේ උෂ්ණත්වය වැඩි වෙනකොට? ඒ වගේ උෂ්ණත්වය වැඩි වෙද්දී පුතේ වෙන්නේ විදුලිය ගමන් කිරීමේ හැකියාව අඩු වෙනවා. ඒ මොකක්ද ඒකට හේතුව? ඒ වගේ අර නිදහසේ ගමන් කරන ඉලෙක්ට්‍රෝන
එකිනෙකාගේ හැප්පෙන්න පටන් ගන්නවා උෂ්ණත්වය වැඩි වෙනකොට. ඒවා එතකොට නිදහසේ ගමන් කරන්න බැරි වෙනවා යාලට. මොනවටද? ලෝහ වලට. මොකද උෂ්ණත්වය වැඩි වෙනකොට යාලා එකිනෙකා හැප්පෙන්න පටන් අරන් බාධා ඇති කරන්න පටන් ගන්නවා ලෝහවල. හැබැයි අර්ධ සන්නායක වල එහෙම නෙමෙයි. උෂ්ණත්වය වැඩි වෙනකොට නිදහස් ඉලෙක්ට්‍රෝන සහ කුහර හැදෙනවා. ඒ නිසා මෙයාලගේ උෂ්ණත්වය වැඩි වෙනකොට ප්‍රතිරෝධය එහෙම නැත්නම් බාධාව අඩු වෙනවා. ලෝහවල ඕකේ අනිත් පැත්ත. උෂ්ණත්වය වැඩි වෙනකොට ධාරාව ගමන් කිරීමේ හැකියාව අඩු වෙලා ඒ කියන්නේ ප්‍රතිරෝධය වැඩි වෙනවා. ඔන්න ඔය පොයින්ට් එක මුලින්ම ඔයාලා මතක තියාගන්න. එතකොට දරුවනේ දැන් ඔයාලා දන්නවා අර්ධ සන්නායකවල විදුලිය ගමන් කිරීමට නිදහස් ඉලෙක්ට්‍රෝන වගේම වාහකත් දායක වෙනවා කියලා. ඒ වගේම උෂ්ණත්වය වැඩි වෙනකොට අර්ධ සන්නායකවල විද්‍යුත් සන්නායක හැකියාව වැඩි වෙනවා. ඒ වගේම උෂ්ණත්වය වැඩි වෙනකොට සන්නායකවල විද්‍යුතය ගමන් කිරීමේ හැකියාව අඩු වෙනවා කියලා ඔයාලා දන්නවා. දැන් මේ පාඩමෙන් අපිට වැදගත් වෙන්නේ ඔය කතා කරපු අර්ධ සන්නායක ගැන. ගොඩක් වෙලාවට අපි පාවිච්චි කරන්නේ පුතේ සිලිකන්, ජර්මේනියම් වගේ අර්ධ සන්නායක. ඉතින් මේ විදිහට කවුරුත් ඒකට කලවම් කරලා නැත්තම් සිලිකන් කුට්ටියට කවුරුත් කලවම් කරලා නැත්තම් ජර්මේනියම් වලට කවුරුත් වෙන මූලද්‍රව්‍යයක් කලවම් කරලා නැත්තම් අන්න ඒවට අපි නමක් කියනවා නිසංග අර්ධ සන්නායක කියලා. මොකද්ද කියන්නේ? නිසංග අර්ධ සන්නායක. නිසංග අර්ධ සන්නායක. මෙතනින් ඉස්සරහට යනකොට පුතේ අපි තව වැඩක් කරනවා. දැන් අපේ තියෙනවනේ සිලිකන් අර්ධ සන්නායක කුට්ටිය. ජර්මේනියම් අපිට ඕන නම් ගන්න පුළුවන්. අපි මෙතන උදාහරණයක් විදිහට ගමුකෝ. සිලිකන් අපි ගාව සිලිකන් තියෙනවා කියලා. එතකොට මේක තමයි නිසංග අර්ධ සන්නායකය අපි පරිපථවලට පාවිච්චි කරනකොට මෙහෙම නිකන් සංශුද්ධ සිලිකන්ම ගන්නෙ නැහැ. මේකට අපිට පුළුවන් ආවර්තිතාවගුවේ තුන්වෙනි කාණ්ඩයේ කට්ටිය කලවම් කරන්න පුළුවන් අපිට මෙයාට. එහෙම නැත්නම් ආවර්තිතාවගුවේ පස්වෙනි කාණ්ඩේ කට්ටියකින් පොඩ්ඩක් මෙතෙන් කලවම් කරන්නත් පුළුවන්. ඒක මම මෙහෙම පැහැදිලි කරන්නේ. එතකොට අපි දන්නවා අපේ සිලිකන්, ජර්මේනියම් වගේ ඒවා හතරවෙනි කාණ්ඩේ ඉන්නේ. තුන්වෙනි කාණ්ඩේ අපිට හම්බෙන කට්ටිය තමයි බෝරෝන්, ඇලුමිනියම් වගේ කට්ටිය. එයාට පිටිපස්සේ කාණ්ඩය පස්වෙනි කාණ්ඩේ කට්ටිය තමයි ෆොස්ෆරස්, ආසනික් වගේ කට්ටිය. අපිට පුළුවන් අපි සිලිකන් ගමු අපිට පුළුවන් මෙන්න මේ අපේ නිසංග අර්ධ සන්නායකයට කලවම් කරන්න තුන්වෙනි කාණ්ඩේ කට්ටිය කලවම් කරන්නත් පුළුවන්. එක්ක බෝරෝන් වලින් ටිකක් කලවම් කරන්න පුළුවන්. නැත්නම් ඇලුමිනියම් වලින් ටිකක් කලවම් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් හතරවෙනි කාණ්ඩේ කෙනෙක්ට පස්වෙනි කාණ්ඩේ කෙනෙක්ගෙන් පොඩ්ඩක් කලවම් කරන්න පුළුවන්. ෆොස්ෆරස් මෙයාට කලවම් කරනවා නැත්නම් මෙයාට කලවම් කරන්න පුළුවන්. එහෙම කලවම් කරනවට පුතේ අපි නමක් කියනවා මාත්‍රණය කරනවා කියලා. මාත්‍රණය කරනවා. එහෙනම් ඔන්නවට හතරවෙනි කාණ්ඩේ කෙනෙක්ට තුන්වෙනි කාණ්ඩේ කෙනෙක් මාත්‍රණය කරන්නත් පුළුවන්. හතරවෙනි කාණ්ඩේ කෙනෙක්ට පස්වෙනි කාණ්ඩේ කෙනෙක් මාත්‍රණය කරන්නත් පුළුවන්. මෙහෙම මාත්‍රණය කරලා හදාගන්න අපි අර්ධ සන්නායක වලට කියනවා බාහ්‍ය අර්ධ සන්නායක කියලා. බාහ්‍ය අර්ධ සන්නායක. එහෙනම් සංශුද්ධ කවුරුත් නිශ්චය කළා නැත්නම් ඒවට කියන්නේ නිසංග අර්ධ සන්නායක. කවුරු හරි කෙනෙක් කලවම් කරා නම් ඒවට කියන්නේ අපි බාහ්‍ය අර්ධ සන්නායක. මම දරුවනේ මෙතන ඉඳන් ඊළඟ කොටස ඊළඟ වීඩියෝ එකකින් කරන්නම්. ඒකත් මම අදම අප්ලෝඩ් කරන්නම්. මම අප්ලෝඩ් කරන වීඩියෝස් ටික දරුවනේ මේකෙම ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාන්නම් ඔක්කොම වීඩියෝ වල ලින්ක්ස් ටික. ඒ වගේම මේකේ අවසානට එන එන්ඩ් ස්ක්‍රීන් එකෙත් මම ඔයාලට දාන්නම්. එතකොට මේක ඉවරනකොට මම ඔයාලට පාර්ට් 2 වලට යන්න පුළුවන්. එතකොට පිළිවෙලට ඔයාලට මේ වගේ කොටස් විදිහට මුළු පාඩමම ඉගෙන ගන්න පුළුවන්. එහෙනම් ඔයා අග කොටසක් බලනවා නම් අනිවාර්යෙන් මුල් කොටස බලලා ඉන්න ඕනේ. නැත්නම් තේරෙන්නේ නැහැ. දැන් මේ කරේ පාර්ට් 1 එක පාර්ට් 2 එක දැන් ඊළඟට ඔයාලට මේකේ එන්ඩ් එකේදී හම්බෙයි. ඒකට ඒක ටච් කරලා ඔයාලට පුළුවන් ඊළඟ වීඩියෝ එකට යන්න. මෙතන ඉඳන් මේ කොටස ඉගෙන ගන්න පුළුවන්. ඒ නිසා පිළිවෙලට පුතේ බලාගෙන යන්න කොටස් මග අරගන්න එපා. මේ කියලා දෙන්නේ මම විභාගයට එන කරුණු කොහොමද අහන්නේ සරලව ඔයාගේ ඔළුවට යන විදිහට. සරලව අවශ්‍ය කරුණු ටික විභාගයට ඔයාලට ලේසි විදිහට මම මේ කියා දෙන්නේ. හරි බය වෙන්න එපා. මේ විදිහටම ඉස්සරහ ටිකක් හරි සරලව මම කියා දෙන්නම්. හොඳට පහඩම අහගෙන ඉන්න. එතකොට පුතේ මේ සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් බලන්න ඔයා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙම නැත්නම් ඔයාලට වීඩියෝ එක දකින්න එකක් නෑනේ. මේක තියාගන්න කරලා ඊට පස්සේ මොන හරි දැන් ඊළඟ වීඩියෝ එකේ වෙනස්කම් වෙන්න ඕන නම් පහලින් කමෙන්ට් එකක් දාලා තියන්න මොනවද වෙන්න ඕනේ කියලා. ඉතින් තව යාළුවෙකුට වගේ පෙන්වන්න ඕන නම් ෂෙයා එකක් දාලා තියාගන්න.
ඒ නැතත් ඒ කරේ නැතත් ඔයා subscribe කරලා තියාගන්න. නැත්නම් ඊළඟ වීඩියෝ එක ඔයාලට මග ඇරගන්න එපා. එහෙනම් අපි හැමෝම එකතු වෙලා පුතේ හොඳ රිසල්ට් එකක් දාන්න ඕනේ සාමාන්‍ය පෙළට. අනිවාර්යෙන් ඒකක් ඔයාලට ගන්න පුළුවන්. මම ඔයාලට හොඳට ඒ ටික කියා දෙනවා. ඒ නිසා හොඳට ඔයාලා පාඩම අහගෙන ඉන්න.